iPhone කියලා පිළිගන්නවා OpenAI ChatGPT video series එකට. ChatGPT කියන්නේ advanced technology එකක් මේක release කළේ OpenAI කියන company එකේ. OpenAI company කියන්නේ ගොඩක් artificial intelligence මූලික කරගෙන තමන්ගේ products හදන company එකක්. ChatGPT කියන්නේ OpenAI company එකෙන් introduce කරපු එක tool එකක් විතරයි. මේ වගේ tools ගොඩක් අපිට බලා ගන්න පුළුවන්. ChatGPT කියන්නේ chatbot එකක් වගේ දෙයක් වුණාට මේක හදලා තියෙන්නේ machine learning, neural network language වගේ AI technology use කරලා. මම මේ වීඩියෝෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා introduction to ChatGPT, what is OpenAI, technology behind the ChatGPT, ChatGPT history, Google vs ChatGPT. මුලින්ම අපි කතා කරමු මොකද්ද මේ introduction to ChatGPT කියන්නේ කියලා. ChatGPT කියන්නේ advanced conventional AI language model එකක් මේක develop කරලා තියෙන්නේ OpenAI company එකේ. GPT කියන්නේ generative pre-trained transformer කියන එක. ඒ කියන්නේ ChatGPT වැඩ කරන්නේ කලින් train කරපු දේවල් මත. ChatGPT වල මූලිකම ඉලක්කය තමයි අපි වගේ එහෙමත් නැත්නම් users ලා එක්ක සාමාන්‍ය අපි එදිනෙදා භාවිතා කරන language වලින් සංවාද කරන එක. ChatGPT එකට පුළුවන් අපිට අවශ්‍ය මොනවද, අපි අහන්නේ මොනවද කියලා තේරුම් ගන්න. ඒ වගේම ඒ අහපු දෙයට අදාළ උත්තරේ දෙන්න පුළුවන් එයාට text එකක් විදියට. මම මෙතෙන්දී ChatGPT එකෙන් සාමාන්‍ය ප්‍රශ්නයක් අහන්න යන්නේ. What is the capital of Sri Lanka? ඔයාලට මෙතන බලන්න පුළුවන් මම අහන ප්‍රශ්නෙට එයා උත්තර දෙන්නේ ටෙක්ස්ට් එකක් විදිහට. ChatGPT කියන්නේ AI මොඩල් එකක් වුණාට එයා අපිට ලබා දෙන උත්තර එහෙමත් නැත්නම් රෙස්පොන්ස් ගොඩක් දුරට මිනිසෙකු ලබා දෙන ප්‍රතිචාර වලට සමාන වෙනවා. ලෝකේ පුරාම ජීවත් වෙන මිලියන 100කට වඩා අධික යූසර්ස්ලා ප්‍රමාණයක් මෙන්න මේ ChatGPT එක දැනට භාවිතා කරනවා. අවසාන වශයෙන් කියනවා නම් ChatGPT ඩිසයින් කරලා තියෙන්නේ අපිට උදව් කරන්න. අපිට අවශ්‍ය විදිහට. අපි දෙයක් ChatGPT එකෙන් අහුවොත් අපිට පුළුවන් උපරිම නිවැරදි උත්තර දෙන්න ChatGPT උත්සාහ කරනවා. What is OpenAI? OpenAI කියන්නේ American organization එකක්. මෙන්න මෙතෙන්දී OpenAI කියන්නේ Open Artificial Intelligence කියන එක. මෙන්න මේ organization එකෙන් ගොඩක් දුරට හදන්නේ එහෙම නැත්නම් ගොඩක් දුරට introduce කරන්නේ AI based products. OpenAI කියන්නේ research කරන organization එකක්. මූලිකවම AI based research තමයි මේගොල්ලෝ කරන්නේ. මේ organization එකේ මූලික බලාපොරොත්තුව එහෙම නැත්නම් මේගොල්ලන්ගේ ප්‍රධානම aim එක වෙන්නේ හැම පුද්ගලයෙකුටම මෙන්න මේ AI වල benefits ලබා ගන්න පුළුවන් තැනට පත් කරන එක. මේ organization එක 2015 දෙසැම්බර් වලදී තමයි open කරලා තියෙන්නේ non profit organization එකක් විදිහට. නමුත් දැන් මේක for profit organization එකක් විදිහට convert වෙලා තියෙනවා. අවසාන වශයෙන් කියනවා නම් OpenAI කියන්නේ දැනට පෙරමුණේම තියෙන organization එකක් artificial intelligence සම්බන්ධව. මේ organization එක හැමතිස්සෙම උත්සාහ කරනවා AI වල තියෙන වාසිය මිනිසුන්ට එහෙම නැත්නම් අපිට ලබා දෙන්න. Technology behind the ChatGPT. NLP. NLP කියන්නේ natural language processing කියන එක. NLP කියන්නේ AI එහෙම නැත්නම් artificial intelligence වලම කොටසක්. මෙන්න මේ NLP කියන එකේ මූලිකම අරමුණ තමයි පරිගණකය සහ human language. Human language කියන්නේ English, Spanish, Arabic වගේ මෙන්න මේ කියන පරිගණකය සහ human language කියන දෙක අතරමැද අන්තර් ක්‍රියාකාරීත්වය ඇති කරන එක. වෙනත් විදිහට කියනවා නම් පරිගණක වලට සාමාන්‍ය human language තේරුම් ගන්න ඒ වගේම විධාන එක්ක වැඩ කරන්න හැකියාවක් ලබා දෙන තමයි මෙන්න මේ NLP වල අරමුණ වෙන්නේ. ChatGPT අපිට human generated response ලබා දෙන්න ප්‍රධානම හේතුව තමයි මෙන්න මේ NLP ChatGPT වලට පාවිච්චි කරලා තියෙන එක. Deep learning model. Deep learning model කියන්නේ machine learning model වල තවත් එක type එකක්. මේක base වෙලා තියෙන්නේ artificial neural network වල multiple layers එක්ක. raw data වල තියෙන විවිධ වූ වෙනස්කම් අඳුරගෙන ඒ data වල තියෙන complex pattern relationship වගේ දේවල් automaticallyම එහෙම නැත්නම් ස්වයංක්‍රීයව ඉගෙනගෙන ඒවා නිරූපණය කරන්න තමයි මෙන්න මේ deep learning model භාවිතා කරන්නේ. ChatGPT එකේදී ප්‍රධාන වශයෙන් පාවිච්චි කරන deep learning model එක තමයි PyTorch framework කියන්නේ. GPT-3 architecture. මේක large language model එකක් OpenAI company එකෙන් develop කරපු. ANN artificial neural network. මේක AI වලම තවත් කොටසක්. Python programming. ChatGPT වලට Python use කරනවා මොකද PyTorch කියන framework එක build කරලා තියෙන්නේ Python programming language එක භාවිතා කරගෙන. History of ChatGPT. ChatGPT එකට ගොඩක් ලොකු ඉතිහාසයක් තියෙනවා. ChatGPT එන්න කලින් මුලින්ම OpenAI company එකෙන් GPT කියන එක release කරලා තියෙනවා. ඒ 2018 ජූනි වලදී.
ඊට පස්සේ මේගොල්ලෝ GPT-2 කියන version එක 2019 පෙබරවාරි මාසෙදි රිලීස් කරලා තියෙනවා. ඊට පස්සේ ඒගොල්ලෝ GPT-3 කියන version එක 2020 ජූනි මාසෙදි රිලීස් කරලා තියෙනවා. GPT-3 කියන මොඩල් එක යූස් කරලා තමයි මෙන්න මේ OpenAI කම්පැනි එක ChatGPT රිලීස් කරන්නේ 2022 නොවැම්බර් මාසෙදි. මෙන්න මේ ChatGPT කියන එක 2022 නොවැම්බර් මාසේ රිලීස් කරන්නේ රිසර්ච් ප්‍රිවිව් එකක් විදිහට. ඊට පස්සේ මේගොල්ලෝ තවත් සංස්කරණයක් විදිහට GPT 3.5 කියන version එක 2021 සැප්තැම්බර් රිලීස් කරනවා. මේ වෙනකොටත් OpenAI කම්පැනි එක users ලගෙන් feedback අරගෙන මෙන්න මේ ChatGPT එක මිනිස්සුන්ට ගොඩක්ම වාසි වෙන විදිහට සකස් කරන්න කටයුතු සිද්ධ කරමින් ඉන්නවා. අවසාන වශයෙන් අපි බලමු මොකද්ද මේ Google versus ChatGPT කියන්නේ කියලා. Google කියන්නේ search engine එකක්. ඒ වගේම ChatGPT කියන්නේ chat bot එකක්. Google LLC එකෙන් තමයි මෙන්න මේ Google අපිට හඳුන්වා දුන්නේ. ඒ වගේම OpenAI කම්පැනි එකෙන් තමයි අපිට ChatGPT හඳුන්වා දුන්නේ. Google එකෙන් කරන්නේ users ලගේ තියෙන data ඒගොල්ලන්ගේ database වලින් අරන් අපිට display කරලා පෙන්නන එක. ඒ වගේම ChatGPT එකෙන් කරන්නේ data generate කරලා දෙන එක. Google එකේ තියෙනවා 1 billion GB data storage එකක්. මෙන්න මේ data storage එක හැම අවුරුද්දක් ගානෙම වැඩි වෙන එක තමයි සිද්ධ වෙන්නේ. ChatGPT එකේ තියෙනවා 570 GB data storage එක. ඒ වගේම අපිට Google එකේදී අපි හොයන එහෙම නැත්නම් අපිට ඕන කරන result එක දෙන්නේ videos, image, text, news මෙන්න මේ වගේ categories වලට තමයි අපිට Google එකෙන් result එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම අපිට ChatGPT එකේදී මේ වගේ පහසුකම් නම් දීලා නැහැ. ඒගොල්ලෝ අපිට result එක දෙන්නේ text එකක් විදිහට විතරයි. ඒ වගේම අපි කියනවා Google heavy weight කියලා. ඒ වගේම අපි කියනවා ChatGPT light weight කියලා. Google ගොඩක් වෙලාවට අපිට අවශ්‍ය දේවල් සහ අනවශ්‍ය දේවල් ගොඩක් දෙනවා. අපි හොයන දේ අනුව අපිට වෙනවා එතනින් අපිට අවශ්‍ය කරන දේ විතරක් තෝරා ගන්න. ChatGPT වලදී අපිට එහෙම නැහැ. අපිට අවශ්‍ය කරන දේ එහෙම නැත්නම් අදාළ දේ පමණයි ඒගොල්ලෝ අපිට දෙන්නේ. උදාහරණයක් විදිහට අපි දැන් බලමු ChatGPT එකෙන් මොකක් හරි අහපුවාම අපිට කොහොමද ඒගොල්ලෝ උත්තරයක් එහෙම නැත්නම් අපිට response එකක් දෙන්නේ කියලා. මම ඉතින් පාවිච්චි කරන්න යන්නේ how to make money කියන එක. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතනදී අපිට අවශ්‍ය කරන response එක එයා දෙන්නේ text එකක් විදිහට විතරයි. අපි මෙන්න මේක මෙහෙම copy කරගෙන ගිහිල්ලා Google එකට ගිහිල්ලා search කරලා බලමු. ඔයාලට බලා ගන්න පුළුවන් අපිට තියෙනවා මෙන්න මෙතන result ලොකු ගාණක් පොඩි තප්පර ගාණකින් හම්බෙලා. ඒ වගේම මෙතනදී අපිට ගොඩක් විස්තරය දීලා තියෙනවා. අපිට කැමති නම් මෙතනින් videos වලට යන්න පුළුවන්. ඒ වගේම images මේ වගේ books මේ වගේ ගොඩක් categories වලට අදාළ උත්තර අපිට මෙන්න මේ Google එකේ හොයාගන්න පුළුවන්.